ekal hina itu memi niliak pin nanti kau itu tim hina. Beautician kia, ekene apa paramparawe atau tu paramparawe lah beautician kene kiti ena. Tukur mata asal itu be ya hostess kene kene. Wrestling balan aida asal mama wrestling balan. Kebetulan eva podi podi clips ada lah. Deng tiennya phone ni kene tamai ukum keran. Itu pasti, ekat itu ini saya, nama orang ar weddings kerala ni di marla salary katu kerala gatte. Apa mahatya serious mood, apa family serious mood, kau rute mina we na ini me. Mang itulah itu ak monggal dialek ini. Ini mungkin bate pite even deng, ek professional ne, hari mana professional ne, kita mata comment seno. Hari kata ini me, ada anek. Kerapotto ino, hari mana me apa risu, mungkin no. Ini deng me kerapotto kene, ini deng kita ratino ne. Toffee dengan clients lah tiap hari. Tama apa yang kami itu? Ini nanti emang me salon ni kami bela tiap nak cara cuma drugs mon hari, evake pon hari dia. Mungkin staff lah tiap minat lah tiap samara lamai. Ikalah make kini lah tiap ya gig ya Eli atau gan ni kami tiap. Bas sekeng hit me hit anu kaya agi naya dah yo dah kiki ala. Dan TikTok kau muka dah hitan ni. TikTok carry. Dah, pita deng. Mang TikTok ke kembalan ni, mang kau dah tengok penila natalan ni. Iting me deng. Oe video ni natalan aku tu mama video hadala. Saam pradaya ke video ni hitenam nang kau hari AI tu hiten wati. Itu deng. Hema bina kila ti mang nawa ti ni. Message dal hem ti no tarjane kerala. Tota deng kuno harpa lamai balan datu ni mama. Itu kota. Kedar wedat kerana ni mama. Misalnya IT karya kerana lamai balaga natu ni staff ke? Elamai balan datu, ne elamai toilet tekang yanno, ne rasa kedar gigi lau yanno, ne. Mata me private message dana. Mange kedar gigi lau yuwalu. Inno ne ape ne dayong elamai ape wajah lagi. Dia ala mata gahana. Lalu gahana ne, e tarang pressure ekak tiaga na. E tarang ibasih mak tiaga na. Tamai api me jobbe keran ne. Kira tamai terung keran no. Talk with Tarindu. By Tarindu Velhenake Productions. Aibon, sudah ngaram kerana topi Tarindu alut pada sederhana. Ademang ardhana kerana meda wassala samacuma adyetula atishe janapriya. Ewa kima tamangi urut me gauru arashwa kerana rakia awa hari apuro ta kerana tarunyat sama kata bah kerana ayah beautician kene. Api pilih kamu me sevini nana ekar. Aibon. Aibon. Mulai mistuti api ardhana pilihkan ter ada wedasalan sahaba agiwan. Meda asal deng atishe janat priya ini. Mandakin samajma adi tulah godak dinek obagena kata akhir no obagena hoye nawa saha video saya hendak balan itu matik itu na obat samaga kata haba keran mukadam me deng ademi loke antarjalit tekme samajma adi godak dinek wiyapar diunukaragan nusaha keran one. Eya tering oya hari lasten ata. Marketing ni kan kerana na salon ni kan nama kami itu godak dinik dana, macam mana wedat saya ni na ni? Oh, api godak mana bridal salon ni kape, sama sekali salon tiennah, hair salon tiennah, ikik salon jati tiennah ni nail salon biar mati tiennah, api godak mana bridal sama keran. Honda, itu yang api mulai mukio me, mukat sampul nama? Mama seveni nana ekar. Wah, itu salon ni kan tiennah kurunai galah. Kurunai galah. Mahidane Columbing Peter Salon ni kakak ramai di mana likes tu na Facebook page mahidane orang ni mahidane laksho tu naik gana pun followers lain na. Ebagai mana dana dana video kak million ni aktif kak balan na. Aniwarin balan na. Di mana views tu na video mahidane? Di mana views tu na video kene tamam awak gudat dene dana katte. Ek laksho asu nama aku itu terdah. Laksho asu nama aku balan dina. Iting hari baru mana mukadah me samaan dene beautician kene kum samaj istirna mati aktif buna. Apo, me salon kerana kene. Hebat, deng me wedi, ibu rute ni watin agam godak tu ni dana. Apa yang agak kata kerum? Islam ada kian balan me, agi Paulie wisata kau mesti kira. Apa, amma, Vishrami kaya deng, guru beriya, kya sangi te Vishar de guru pedishga wak. Ya, Hema Malika menike, tukar thatta, isara sugar corporation nala wedekara technical assistant kene kute. Ya, lagi ekamu dua mama. Ekamu dua. Angu terai ni. Itu orang ini pasal lain kali mana adhya pelle. Pasal lain kali mama ikan agan nak hamiti kenek naya beri. Ini mata ikan olu ata mata hitin ni mana padang. Bahira bela godak kelat ina editing, tu kota western band ikan dalat ina aku music, apa ama kau mari ini ata ubalat ina awa. Aku mette una, tenar ikan agan nana produk kata asan. Nah, sahuti bi naya. Ekal hina itu bi me niliak pin nade kau tu ti bi ni. Beautician kia, ikannya apa paramparawe atau tu paramparawe lah beautician kene kiti ena. Tukar mata asal tu be ya hostess kene kene.
Itu pasti tika kali kan udah mandangnya kayaknya deng muka kari dai we apa itu labelnya tiennana ini kani waringnya kekiri nama mana, ada kene kambing apa lagi, kipu dengan kambing lah ya, ini ukuran mana tiela, apa itu ada ala kena kambing apa lagi tamai, ada rasa apa kena dit, kok hamari deng akar mati deh tamai mau rupa ini kene mau beri kemat teti punya apa podi kali deng, taninya mande ganda makeup da ganda itu kota, sariya mau taninya mande ganda ini waktu kumpulwa, ini bagian tamai video editing udah kalah tienna taninya. Podi kali, wrestling balan aja dasar mama wrestling balan. Kebetulan Eva podi clip sadala, me English muka kari sindu akar kan ek edit kalla. Hari satu itu mati deh, mama tani edit kerja tapi ne podi kali nda mama Eva kara. Itu kota, ovidira gamana patangga itu beautician kini kwenne mono kali desa ekre betina be, ehi himen he itu. Rasa val mama keep ekal deh, mama Islam. Jadi antara pasal ke receptionist kene kaiti itu, mulai mempadi pria panda. Karena ini orang mata marah ke satu orang kene. Salam rasa apa nih? Hari asa apa? Yang ada ek. Apit orangnya experience kene. Padi ganing badak nih. Ini vidir keepak kerlati ya, no? Itu eva ke rendu nih mama. Itu pasti mama yomuna rupla apa nih? Mempad malah wakaran. No, dedas nama kere. Atar itu re mama gedar di itu podi podi badak kerlati. Kerala itu pasti, mage, me guru beraya tamai kusum siri, me kusum miss, itu kote ayah ya itu tamai mage part malah hadiru, itu pasti ada train window nene, itu pasti tarakalan nalin salon taru kian salon ini mage masa itu tera trainona, masa itu tera mage taggal alagat tay, vertikal, kok mat kemat tati punya kawat tallan kemat ti nene mage amutu ini kinek mama. Gena ganda itu mata kehitinnya, karena hati benar ti. Padang kerat padang hitinnya, kawat allan kehmatinnya. Hari demi hari, orang ala, dakin awak ya hina velainnya kini ini gederinnya, podi kali. Hina velin kini ada apa? Ibu saya tadi pada serius moodinnya ya. Oh, ting hina gederinnya, geder mama sa inno kota me kamretola dawasam inna thamai kehmati, beri amala tata lek khata awarnya, kehm kan ditera kiri teno. Oh, dengar salon ni ke ina villa kaya kali tiada dengguna tu kita pergi am serius mood tamai. Itu pasti ni deng salon seno patangan ni mana kali tu tur. Mahatya Amerika lah mama dedas ekolah ini tamai. Ya Amerika lah ilang masa ni salon ni kapi dema. Ita kaling kapi dena building ni kap balla podi ita eti arrange keragana me deng dema apa mata puluan deh ni deng ya tikat mata rasa awak mata yang interest ikut na ekali. Jadi, ekah hindah mama dana deh, mata puluang makeup dah agan puluang ekah ena wah, wae penting yang dikira ya, koyalah dulu na building nekui, apa ya mai, ya agi mai deh na udah ukurla saliti ka koyalah dulu na, basse alut berti agan na saliti bunne, basse paran berti ka dala, patangat. Oh deh, itu korang deng, aurdu kia deh me Shakespeare. Pahlawat kiter? Aurdu pahlawat. Oh deh deng, oke tamai. Kata awi heran ni, waktu ini saya beri patangan ranti ni, umur tamai godna gila tu ini ting, mebeti yang sarat atau dah kena? Oh, ini pun tak tete kebal nak kota, mata satu tu, ikannya, mang godak kelar balan ni, dengar ada, cuta kari istirahat lagi hilang, no nang ar, kaling abis neti kaling nanti tak ter, api ini pun tak tete ini nih, itu mani kama kini kah, ekah digatamu keragane anda, digatam pawat tu agane anda, kianne, api tika kara samara api dekala tina poda. Ina tanya ini cuta kehilat lagi, ama eh ina manusia ni mana? Menas, eh mana eh mama? Eh hitapu manusia mana tamai? Hari, ini enggak, dengan kurna yang kalutin kau yang kalutin tu kurang deng, deng meeting na salun negar? Oh, istirah deng, api open kari mage mahatya kita unne kaya ridigama, itu kota dedas ekolah ini, pasi mam kurna yang kalutin awe dedas dahate. Ah, dedas dahate tamai, me api video sol dah kena salun negar headin ni. Honda, ekatnya itu mai, deng salun ni kat dal deng, gue gaman awa hari. Deng, ekat part me videos keran hitu ne? Deng, istirah deng, monkey ber cuti kali na pisu tiba ne oka. Deng, mona hari video ke allah karang, ekapala kapala hada gan na kumari. Hada la me CD ekat write kerla,
ඒක මම්ම බැලලා මම්ම සතුට වෙනවා. දැන් මට මෙච්චර දෙයක් කරන්න පුළුවන් නේකක මම කියන්නේ තනියම නිකන් අර මෙන්ටල් කේස් එකක් තියෙන ළමෙක් වගේ. එහෙම. ඊට පස්සේ දැන් ෆෝන් නම් ඉස්සර තිබුණේ නැහැ කොහොමත්. මේ පොඩි කැමරාවක් තිබුණා මම මනමාලිය කන්දනා උදේට ඉතින් පොඩ්ඩක් ෆොටෝ එකක් ගහලා දානවා. ඒද පේජ් එක ඉතින් කොහොමත් රීච් වෙන්නේම නැහැ. එනවා මම මේ ෆොටෝස් අප්ලෝඩ් කරන එක දවසට එකක් කරේ ඒක නතර කරේ නැහැ. කවන්නේ ඒ ඉන්න 100ක් ඉන්නවා කියමුකෝ ඒ 100 හරි කමක් නැහැ බල් ලයික් එකක් හරි දානවනේ. එයාලා බලන්න කැමති නේ කිය මම ඉතින් දානවා උදේට. මනමාලිය කන්දනා දානවා. ඒ ඊට පස්සේ ওই පොඩි ෆෝන් එකක් ගත්තා. අර ඒක අර පොඩ්ඩක් අර හෙල්ලෙන ගතිය එහෙම තියෙනවා වීඩියෝ කරද්දි. ඒතර ඒකෙන් මේ ඒ ගැස්ුණා තියෙන වීඩියෝ කරනවා. පුළුවන් පුළුවන් විතර වීඩියෝ කරනවා. දැන් තියෙන ෆෝන් එකෙන් තමයි ඔක්කොම කරන්නේ. ඊට පස්සේ ඒකත් ඉතින් සෑහෙන අමාරුවෙන් අර වෙඩින්ස් කරලා නිදි මරලා මරලා සල්ලි එකතු කරලා ගත්තේ. දැන් අපිට මේ මහ ලොකු සල්ලියක් තියෙන මිනිස්සු නෙවෙයි. අනිත් එක දැන් අපේ බැංකු පොත්වල එහෙම ගොඩ සල්ලිත් නැහැ. දැන් මම මේ ඉන්න දිර හිතනදි කට්ටිය එහෙම හිතනවා සමහරු. අර සල්ලි තියෙනවා. ඉතින් එහෙම නැහැ. ඒ කියන්නේ අර ළමයි දෙන්න මට බබාලා දෙන්නෙක් ඉන්නවා. ඒ දෙන්න මොන හරි ඉල්ලනවනේ මේ වෙලාවට අරන් දෙනවා. කනවා අඳිනවා ඒ දවසේ සන්තෝෂයෙන් ඉන්න තමයි බලන්නේ. එකතු කරන්නේ නැහැ මම. හොඳ එකට පොඩ මේ වාගේ දැන් පෞලි විස්තරයක් කියමු. දැන් මම කිව්ව බබාලා දෙන්නෙක් ඉන්නවා කියලා හස්බන්ඩ් ඉන්නවා මගේ ෆැමිලි එකේ අම්මයි තාත්තයි මමයි හස්බන්ඩ් බබාලා කියන්නේ දුවයි පුතයි ඉන්නේ. දුව අවුරුදු 8යි පුතා 4යි. එතකොට තව ඉන්නවා මාව පොඩි කාලේ ඉඳන් බලාගත්ත දයක්කා කියලා. කියන්නේ කයාලත් ඔය සේරම වීඩියෝ එකෙන් දැකලා තියෙනවා දයක්කා වන්දනවා. මම පේජ් එකේ ඉන්න ඔක්කොමලා දයක්කා කියන්නේ කවුද කියලා ඔක්කොම දන්නවා. හොඳයි. දැන් මේ කරන වීඩියෝස් දැන් සෑහෙන වෛරල් නේ. මේ ස්ටාෆ් එක කොහෙන්ද හොයාගත්තේ? ඒ කියන්නේ දැන් අපිට ගැළපෙන අය ලැබෙන්න එපා. දැන් සමහර අය ඉන්න හැම වීඩියෝ වලට මූණ දෙන්න කැමති නැහැ. එක්කෝ එයාගේ පවුලේ අය කැමති නැහැ. දැන් ෆොටෝ එකක් ගැහුවත් කැමති නැති අය ඉන්නවනේ. එතකොට දැන් ඒ පැත්තත් අපි බලන්න ඕන. සමහර දැන් ඔය ළමයි ඉඳලා තියෙනවා මේ ඉතින් ඒලා පිරිමි ළමයි කැමති නැහැ. කියන්නේ ඔය බොයෆ්‍රෙන්ඩ් කැමති නැහැ කෝ අම්මා තාත්තා කැමති නැහැ. ඉතින් සමහර අය ඉඳලා තියෙනවා මේ අර සැලොන් එක වැඩ කරනට කියන්නත් ලැජ්ජා අය එහෙමත් ඉඳලා තියෙනවා. ඉතින් මේ එතකොට මේ දැන් ස්ටාෆ් ගොඩ ඉඳලා තියෙනවා මගේ ගාව. කියන්නේ හරිම හොඳ ළමයි ඉඳලා තියෙනවා. හැබැයි මට ස්ටාෆ් එකත් එක්ක මේක කරන්න ඕනේ කියලා හිතුණා මේ ඊයේ පෙරේදා. මාස දෙකක් විතර ඇති. මාස දෙකක් විතර ඇති. අපි සැලොන් කියනකොට ඉස්සර තිබ්බ මේ මානසිකත්වය හරිම වෙනස් මේ දැන් වගේ නෙවෙයි. يعني අර මේ බාබර් ෂාප්පුව කරන මම ඒක පාත් කරනව නෙවෙයි. ඒවත් සැලොන්නේ. ඉතින් අපි සැලොන් ඔක්කොම එකයි. මේ නිකන් අර කොණ්ඩ කපට දැනක වැඩ කරනවා වගේ ඒ වගේ එකක් තියෙන හැටි ලැජ්ජයි ඒ වගේ තැනක ළමෙක් වැඩ කරන්න. මේ සැලොන් කෙල්ලෙක් එහෙම කියලා එකක් තියෙනවානේ සැලොන් වල වැඩ කරන කෙල්ලු. දැන් ඉතින් එහෙම දැන් මගේ ස්ටාෆ් වලත් එහෙම ඉඳලා තියෙනවා සමහර ළමයි. එක ළමෙක් ඉඳලා තියෙනවා එයා එයා එළිය අතු ගන්න කැමති නැහැ. බස් එකෙන් එහෙට මෙහෙට යනකොට එයාගේ නෑදෑයෝ දකී කියලා. ඒ කියන්නේ එක නිකන් මදිකමක්ලු එයාට. ඉතින් දැන් ළමයා ඉඳගෙන ඉන්නා මං අතු ගන්නවා. එහෙම වෙලා තියෙනවා. ඉතින් ඒවට මට එහෙම තරහ යන්නේ නැහැ. ඉස්සර ඒ කියන්නේ තරහ යන කෙනෙක් නෙමෙයි. උනට දැන් ටිකක් අර තැලිලා පොඩිලා දැන් සෑහෙන තරහ යනවා. ටෆ් විදියට ඉන්න බෑ නම් මේ ඉන්න අමාරුයි. ළමයි එක්ක වුණත්. ඊට පස්සේ කොහොමම යනකොට දැන් 1,30,000 වගේ වුණා කොහොම හරි මේ විදිහට කරලා. ඊට පස්සේ ඒ උනේ මාස දෙකකට විතර කලින් 1,30,000 වගේ තිබුණා. එතකොට මේ 1,30,000 වෙන ෆලෝවර්ස්ලා ඒ මොනවද දාලා දේ Facebook එකේ? ඒ කියන්නේ මගේ දැන් ඔය වැඩි වෙන්නයි මේ ඉන්න පිරිස මාව දැනගන්නයි එකම හේතු වුණ වීඩියෝ තමයි. දන්නවා මේක ගොඩාක් දෙනෙක් දන්නවා. දැන් මං කිව්ව 189ක් බලුවා කියලා. ඒ වීඩියෝ එකේ පොල් මලක් අරගෙන මම අන්දලා යාව මම ෆොටෝස් අරගෙන මම එඩිට් කරලා දාන වීඩියෝ එකක් තිබ්බා. ඒ කියන්නේ මම ඉස්සර ඔය කැමරාවක් දැන් මට තියෙනවානේ DSLR එක. ඕක ගත්තේ සල්ලි එකතු කරලා මගේ මහත්තයා ආසයි කිව්ව හින්දා. එයාගේ බර්ත්ඩේ එකට. එයා ෆොටෝග්‍රැෆි කරන්න ආසයි කිව්වා. මම කොහොම හරි සල්ලි ටිකක් එකතු කරලා ගත්තා. ඉතින් අරන් ඉන්නකොට දැන් මේ මෙයාට මං කියන වැඩක් නැහැ. දැන් මේ ඉන්ට්‍රස්ට් එකක් නැහැ. ඉතින් දැන් මම බැලුවා දැන් මේකක් අරන් තියාගෙන ඉන්නෝ නැහැ. මං අර උදේට අන්දන මනමාලිගේ ෆොටෝ ටිකක් ගන්නවා මේකේ. ඔයාම අන්දලා ඔයාම ෆොටෝස් ටික ගන්නවා. මං කැමරාව ගැන මොනවද දන්නෙත් නැහැ. නැසෙ YouTube එකට ගිහිල්ලා ඉවරලා අර බිග්ිනර්ස් ලාට තියෙන channels වලින් ටිකක් පොඩ්ඩක් බලලා කෝලේක ලියාගත්තා. ලියන් දැන් edit කරන්නත් එකක් එපැයි. ඊට පස්සේ Photoshop ගැනත් එන කෝලෙන් බලන් තමයි දැන් ඊළඟ එක edit කරන්න කියලා කෝලේ බලන ආයෙ කරනවා. එහෙම. ඒතර පාඩම් වෙනවනේ. එහෙම තමයි ඉගෙන ගත්තේ.
ඊට පස්සේ දැන් ඔහොම ෆොටෝ ටිකක් ගහනවා ෆොටෝග්‍රාෆර් එනකොටම ටග් ගාලා කැමරාව හංග ගන්නවා ඔව් එහෙම දැන් එයාලගේ ජොබ් එකනේ ඒක ආ දැන් මෙයා මොකද මේ දඟලන්නේ කියලා වගේ හිතනවනේ ඔය ටග් ගාලා මම කැමරාව හංග ගන්නවා ඊට පස්සේ එහෙම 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 තමයි හිටියේ කවදාවත් මම කැමරාවකින් ෆොටෝ ගහන එකක් දාලා නැහැ වීඩියෝ එක ඊට පස්සේ මේ මම හිතුවා එහෙම දැම්මොත් කියලා නිකම් දාලා බලමු කියලා හිතුණා මම ඒ වීඩියෝ එකේ හරි ලැජ්ජාවෙන් තමයි ඉන්නේ කැමරාව අරන් ඊට පස්සේ ඒක දැම්මට පස්සේ ලක්ෂයක් විතර වැඩි වුණා හිතා ගන්නත් බැරි විදිහට ගොඩ දෙනෙක් ඊපස්සේ හොම හොම ඇවිල්ලා ලක්ෂ 230 ගාන අතර වුණාට පස්සේ මම ෆනි වීඩියෝස් මම හරි මේ විනෝදෙන් ඉන්න කැමති කෙනෙක් අපේ මහත්යත් සීරියස් මූඩ් අපේ ෆැමිලිත් සීරියස් මූඩ් කවුරුත් එහෙම hina වෙන අය නෙමෙයි මං විතරයි ටිකක් මොංගල් ඩයල් එකට ඉන්නේ ඉතින් ඒ දැන් ටික ටික හොම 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 ඇවිල්ලා අර මට හරියන ස්ටාෆ් එකක් එකතු වුණා කොහොම හරි කාලයක් යනවා ඉතින් ඒක මං ගැන යාලා දැන තේරුම් ගන්න ඕනේ යාලා ගැන මං තේරුම් ගන්න ඕනේ හොයලා බලන්න ඕනේ යාලා කැමතිද බලන්න ඕනේ ගොඩක් දේවල් තියෙනවානේ ඊපස්සේ දැන් අර දැන් දැනට ෆේමස් ළමයෙක් ඉන්නවා එතන අර ගොඩක් දෙනෙක් කැමති ළමයෙක් ඉන්නවා මං එයාව ඉස්සල්ලාම අරගෙන ඉස්සල්ලාම වීඩියෝ එක ඉස්සල්ලාම වීඩියෝ එකක් එයාත් එක්ක විතර අනිත් අය ටිකක් ලැජ්ජයි වගේ මුලින් මං කෝ එහෙනම් අපි එකක් කරමුද කියලා හා කියලා ආවා එයා අකමැත්තක් දැක්කුවේ නැහැ ටග හා කියලා ආවා ඒ වීඩියෝ එක වෛරල් වුණා ඉතින් මං කල්පනා කරා දැන් මෙහෙමයි දැන් මේ නිකන් මේ අපි දැන් සැලොන් එකට අදාළ වීඩියෝ විතරනේ කරන්න දැන් අපි ගෙවල් වල සිද්ධ වෙන ප්‍රශ්න අපි මේකේ කරන්නේ නැහැ ඔව් ඊට පස්සේ එහෙනම් අපි සැලොන් වල තියෙන ඒවම අපි මේ කරමු කියලා දැන් තියෙන මට මේ ෆෝන් එකනේ දැන් මට වෙන කැමරාවකුත් නැහැ උදේට මොනවාද ස්ක්‍රිප්ට් එක හදන්න ඕනේ මම රැයට හීනෙන් වගේ හිතනවා දැන් එහෙනම් හෙට මම මේක කරනවා කියලා දැන් නිඳා ගන්නෙත් නැහැ දෙකට විතර කල්පනා කරනවා ලියන්නේ නැහැ ඉතින් ඊට පස්සේ මේ දැන් ස්ක්‍රිප්ට් එක හදන්න ඕන එතකොට මොනවාද ඩිරෙක්ට් කරන්න ඕන එතකොට කැමරා කරනය ලයිටින් එතකොට තමනද එඩිටින් සංස්කරණයද හැම දෙයක්ම මම කරලා ඉතින් දැන් මේ පොඩි වීඩියෝ කෑල්ලක් තමයි උනට සෑහෙන මහන්සි වෙන්න ඕනේ තේ කෑල්ලක් ඔක හදන්න මේ ගොඩ නිකන් අර ප්‍රොෆෙෂනල් විදිහටත් නෙමෙයි එනට මේ අර දැන් වීඩියෝ එකක් බලනකොට ඒ මනුස්සයාට මැසේජ් එකක් යන්නත් ඕන එනට මේ අර අන්තිම වෙනකම් බලන්නත් ඕන එහෙම හිතලා කල්පනා කරලා තමයි ඔය හදන්නේ හරි එතකොට ස්ටාෆ් එක ඊට පස්සේ වැඩේ එක දැන් ඉස්සලාම ඔය කියනර නල්ල දත තියෙන ළමයා ගැන නේද කියන්නේ එයා තමයි ප්‍රධාන නිලිය විතර මුලින්ම හම්බෙන්නේ එතකොට දැන් ස්ටාෆ් එකම මේ වැඩේ කරමු කියලා එකතු වෙන්නේ කොහොමද ඊපස්සේ මං කව දැන් මෙයා විතරක් එන එඳ හරියන්නේ නැහැ නේ මේ ඔයාලත් එන්න ඉතින් ඔයාලත් පොඩි කෑල්ලක් කරන්න තියදවා ඔය කට්ටි දැන් මං එහෙම අර කුහක මිනිසෙක් නෙවෙයි දැන් හිතන්නකෝ දැන් සැලොන් වල මං දැකලා තියෙනවා දැන් ලස්සන්ට දැන් බලාපොරොත්තු වෙන්නේ දැන් අපේ කැරපොත්තත් තියෙනවා වීඩියෝ එකේ කැරපොත්ත තමයි අපේ මේන් කැරක්ටර් එක. ඉතින් මේ ඒ වගේ අර ඇත්ත தත්ත්වය තමයි පෙන්වන්නේ. සාමාන්‍ය සැලොන් වල ඉන්න ළමයි වගේ වීඩියෝ වල පෙන්වන්නේ නැහැ නේ. ඒ දැන් මනමාලි කන්දනවා නම් හොද්දට මනමාලි ලස්සන්ට අඳනවා අර එතන ඉන්න ඕන යාවත ගානවා පෙන්නනවා. එච්චරයි අර අනිත් හරි අර ළමයි කොච්චර මහන්සි නැද්ද කියන එක මේ தත්ත්වෙට ගන්න මේ මනමාලි කියන එක කවුරුත් පෙන්වන්නේ නැහැ. ඉතින් මං කැමතියි දැන් මෙතන මගේ වටේ පිටේ වෙන දැන් ඒක ප්‍රොෆෙෂනල් නෑ හරිම ප්‍රොෆෙෂනල් නෑ කියලා මට කමෙන්ට්ස් එනවා. හරි කැතයි මෙහෙම ආදාන එක. කැරපොත්තු ඉන්නවාගේ හරිම මේ අපිරිසුදු එහෙම කියනවා. ඉතින් මේ කැරපොත්ත් එක්ක කියන එක ඉතින් ගෙදරත් ඉන්නවනේ ඉතින් අර සිංක් එක යට බැලුවොත් ගෙවල් වල ඉන්නවා. ඉතින් මේ හින්දා මේ කැරපොත්ත් එක්ක ඉන්න එකද අර ළමයි මහන්සි වෙන එකද එතකොට මං ඒ ළමයි එක්ක කොහොමද වැඩ කරන්නේ hina වෙන දේවල් ඒ අපි ඇත්තටම ඉන්න විදිය තමයි ඔය. ඒ ඇත්ත විදිය වීඩියෝ සඳලා ඔය මේ බොරුවට රඟපානවා නම් ඒ ළමයිගේ මොන වලින් තේරෙනවද? තේරෙනවනේ. ඒ ඇත්ත විදිය තමයි. අද බොරුවට රඟපාලා බොරු කන්ටෙන්ට් එකක් හදුවොත් ඒක මිනිස්සු බලන්නෙත් නෑනේ. දැක්කම තේරෙන මේක මේ තරකට ෆේක් එකක් කියලා. හැබැයි මේ ඇත්ත දේවල් කරන නිසා බලන් කට හිතනවා ඇත්ත නේද මේ මේවා අපි දැකලා තියෙනවා ඇත්ත නේ කියලා හිතන එක තමයි ගොඩක් කට්ටිය මේ හැරි සතුටින් බලන්නේ මේ වීඩියෝස්. හරි. දැන් ওই විදිහට වීඩියෝස් ටික කරගෙන දැන් ඇවිල්ලා දැන් ලක්ෂ 3ක් විතර දැන් ෆලෝවර්ස්ලත් පහු කරගෙන දැන් බහු ගොඩක් මිනිස්සු දන්නවා. දැන් මේ සෙලිබ්‍රිටි කෙනෙක් කියලා සමහරකට ආදරය කරනවා ෆලෝ කරන පිරිසකුත් ඉන්නවා. ඔන්න දැන් බයින සෙට් එකත් හැදිලා තියෙනවා. මම දැක තියෙනවා يعني ලංකාවේ සම්ප්‍රදායික රූපලාවන්‍ය ශිල්පීන්ට පොඩ්ඩක් රිදිලාද මන්දා. මට හිතෙන විදිහට මම දැක්ක වාට එක බැල්ලක් තියෙනවා සෑහෙන්න බැල්ලා තියෙනවා මොනවද මේ කරන්නේ අපේ ශේෂ්ත්‍රය මෙයා විනාශ කරනවා මේ නැති නැති කළා දානවා. එයාට මොකද වර කියන්නේ? ඔව්. අපි දැන් සාම්ප්‍රදායික සැලොන් ඉස්සර ඉඳන් එන්නේ දැන් ලස්සන්ට මේ විදිහට මැඳගෙන. දැන් හැම වෙලෙම අපි දකින්නේ මේ විදිහට ඕනව.
එහෙම ඇඳගෙන එක්කෝ මේ මේ ස්ටාෆ් එකට ටිකක් සැරේ මූණ එල්ලගෙන අර එහෙම නිකන් ලොකු කමට ඉන්න ඕනස්ලානේ දකින්නේ ක්ලයන්ට්ස්ලාට කතා කරන්නේ ටිකක් මේ ලොකු කමෙන් වගේ එතකොට සැලොන් එකක් වුණාම මේ පිරිමි ළමයිවත් කැමති නෑ දැන් පිරිමි ළමයි වුණාම සැලොන් කෙල්ලෝ කියලා පොඩ්ඩක්වත් කැමති නෑනේ පිරිමි පාර්ශව පොඩ්ඩක්වත් කැමති නෑ එතකොට මේ අර සාම්ප්‍රදායික විදිහට දැන් අර අරව කියන විදිහට මං කිව්වේ අර වීඩියෝ එකක් හදනකොට ඒ වීඩියෝ එකෙන් අපි දකින්නේ මනමාලි ලස්සන වෙලා එළියට යන විදිහ hina වෙලා ඒ වුණාට අර අර ළමයිගෙන් වෙන මහන්සියද ඒවත් කිසි දෙයක් අපි මේ එහෙම දකින්නේ නැහනේ ඉතින් මේ දැන් ওই විදිහට නටනකොට මම ওই වීඩියෝ හදලා සාම්ප්‍රදායික විදිහට හිතනවා නම් කවුරු හරි ඒ අයට රිදෙනවා ඇති එතකොට දැන් එහෙම එහෙම වෙනවා කියලා ඉතින් මං නවතින්නේ නැහැ මට බයිනෝ දැන් කමෙන්ට්ස් වලින් මට තේරෙනවා මං ඊට මේ මේ නෙගටිව් කමෙන්ට්ස් වලට මම සැලෙන කෙනෙක් නේ මට hina යනවා දැන් සමහරව දැක්කම කුණුහරුපත් දානවා එහෙමත් දාලා එහෙම බයිනා ඉන්නවා ඒතකොට දැන් ඔව් තර්ජනයත් කළා තේනවා ඒ කියන්නේ ප්‍රයිවට් මැසේජ් දාලා එහෙම තියෙනවා තර්ජනය කරලා එතකොට දැන් කුණුහරුපක් දැන් අපි හිතන්නකෝ දැන් මම දන්නේ නැති පේජ් එකකට ගිහිල්ලා මං කවදාවත් කුණුහරුපක් දාන්නේ නැහනේ ඉතින් මට වැඩක් නැහනේ ඒක ඉතින් කාගේවත් එක්කට අපි ඇයි තද වෙන්නේ දැන් අපි අපේ ජීවිතෙත් එමයයි ජීවිතෙත් ගලාගෙන යනකොට අකමැති මිනිස් වෙන්න පුළුවන් අකමැති දේවල් වෙන්න පුළුවන් ඉතින් ඒක හාර හාර ඉන්නකොට අනිත් තැන් කරගන්න බැරි නෝනේ අනික ඔය වීඩියෝ හදලා බලෙන් පෙන්නන්නේ නැහැ නේ ආ මෙන්න බලන්න කියලා පෙන්නන්නේ නැහැ හැම ස්කිප් කරලා යන්න පුළුවන් නේ ඉතින් අර බයිනවා කියන්නේ එක්ක එයාගේ මොකක් හරි ප්‍රෙෂර් එකක් රිලීස් කරනවා කියලා මට හිතෙන්නේ මට එයා අවුරුදු ගාණක් වැඩ කරලා අපි මෙච්චර වැඩ කළත් අපේ නම හැදිලා නැහැ අපි මෙච්චර වැඩ කළත් අපේ මිනිස්සු දන්නේ නැහැ මේ ඊයේ පෙරේද එක්කෙනෙක් මේ දඟලනවා කියලා ඒ ඉරිසියවත් ඇති නේ සැලොන් අය විතර නෙමෙයි නිකන් මේ සාමාන්‍ය අයත් බයිනවා ඔව් එහෙම තමයි කුණුහරුප මේ කමෙන්ට් දානවා ඊට පස්සේ ඉතින් මම ඇත්තටම හිතන්නේ තියක්කෝ ඒ මිනිස්යාගේ මොකක් හරි අර හිතේ අමාරුවක් අපේ පිටින් දාලා ඇරියා වගේ නිකන් එතකොට එහෙනම් ඒව දකින්නට හිතෙන්නේ නැද්ද මේ ඇත්තටම මේ වැඩෙන් මේ ළමයිනුත් අපහසුතාවයටපත් වෙනවා මටත් මේ අහගෙන මිනිස්සු මට බයිනවා මම මේ වැඩේ නවත්තනවා කියලා හිතෙන්නේ නැද්ද කවදාවත් ඒ ළමයිගේ මේ ගෙවල් වල අය ඇඳුනොත් ගෙනත් දෙනවා ටග්ගල ඕ කෝල් එකක් දුන්න ගමන් මේ මට අරකට අර ඇඳුම ගෙනත් දෙන්න කිව්වොත් ටග්ගල ඒව ගෙනත් දෙනවා ඒ කියන්නේ ගෙදරයිත් මාර සපෝට් හයි ස්ටාෆ් එකේ මේ ගෙදරයිත් වැරිට සපෝට් දෙයක් ඉතින් එහෙම බෑඩ් කමෙන්ට්ස් දැන් අර සාමාන්‍යයෙන් අපිට දැන් ඕන ඕන ඒවා YouTube එකේ TikTok එකේ Facebook එකේ අපිට ඕන ඕන වීඩියෝ දාන්න බෑනේ ඒ කට්ටිය ඒවා ෆිල්ටර් කරලා ඒවා ඩිලීට් කරනවා ඒ වගේ තමයි දැන් ඔය කමෙන්ට්ස් උනත් බෑඩ් කමෙන්ට්ස් එනකොට කමියුනිටි කන්ට්‍රෝලින් කියලා දෙයක් තියෙනවනේ ඉතින් ඒතකොට දැන් අර පොඩි ළමයි ඉන්න දැන් අපිට ආදරය කරන්නේ පිරිමි අයද ගෑනු අයද නැත්නම් පොඩි අයද වයසක අයද ඔක්කොම බලනවා ගියොත් කොහේ හරි ඒ චූට් එක්කෙනාගේ ඉඳන් මට කතා කරනවා ආ දැන් කියන්නේ එළියට ගිහිල්ලා ඇවිදිනකොටත් මිනිස්සු අයලා ඔත් කතාන තරම් දැන් වැඩි ඔව් කතා කරනවා එතකොට ලස්සනයි අනේ හැමදාම ඇයි අද දැම්මේ නැද්ද එකක් වීඩියෝ එක ඕ දැම්මේ නැත්නම් බයිනවා සමහරු වීඩියෝ එක ඊට පස්සේ අර ඒ විදිහට දැන් පොඩි අයත් බලනකොට ඒ වගේ ජරා අයද අපිට තියාගන්න බෑනේ එතකොට ඒවා අයින් කරන්න වෙනවා ඔව් ලංකාවේ සමහරක් කොටසක් ඉන්න සමාජ මාධ්‍ය මොන දේ කරත් එයාලට වැරදි මොන දේ කරත් එයාලා බැලලා කමෙන්ට් දැන් මම මෙහෙම ඉඳන් හිටියත් වැරදි අනිවාර්යයෙන්ම කියන්නේ එයාලට මේ නොහැකි දේවල් තව කෙනෙක් කරද්දි ඒක දරාගෙන ඉරිෂාව තියෙනවා ඒකට තව ප්‍රශ්නත මේ මම දැක්කා ඔයා කරපු අන්තිම වීඩියෝ එක මං හිතන්නේ සැලුන් වල වෙන දේවල් ඔයා පෙන්වලා තියෙනවා ඒ කියන්නේ අර මේ සමරක් අය දත් මදින්නේ කටගඳ ප්‍රශ්න ඔව පවම දෙක හද ඇත්තද එහෙමද සැලුන් වල සමහර සැලුන් වල ඒ කියන්නේ එහෙම වෙනවා දැන් අපෙන් වෙන අඩුපාඩුත් පෙන්නනවා සැලොන් වල වෙන අඩුපාඩුත් පෙන්නනවා ක්ලයන්ට්ස් ලගේ තියෙන අඩුපාඩුත් පෙන්නනවා දැන් එතකොට මට කියනවා කට්ටිය එකතු වෙලා දැන් එන්නේ නැහැ දැන් ඔයගේ වැඩෙන් එන්නේ නැහැ සැලොන් එකට ක්ලයන්ට්ස් ලා ඔයා දැන් ඔය කරන වැඩෙන් මොකක් හරි ප්‍රශ්නයක් ඇති වෙන්න යන්නේ ආ දැන් ඔයාගේ සැලොන් එකට එන්නේ නැති වෙයි කට්ටිය දැන් එන එක වැඩි වෙලා තියෙන අතර දැන් ඒ කට්ටිය බලන්න වෙනවා නිකන් බලලා යන්නත් වෙනවා ඔයාව ස්ටාෆ් එක බලලා යන්න ඔව් ඉතින් මම දැන් මොකක් හරි එතන චරිතයක් පෙන්නනවා නම් ඒ චරිතේ මම කියලා හිතනවා නම් එයාට ඒතොර තමයි ප්‍රශ්නයක් ඇති වෙන්නේ ඒක අර නිකන් අර ජොලියෙන් මේ මේව කරලා අතහැරලා දානවා නම් අවුලක් නැහැ මම හිතන්නේ මේ කියන්නේ මේ ඔය එකතකින් කරන්නේ ඒ කියන්නේ මේ ෆීල්ඩ් එකේ වැරදි ටික එළියට පොඩ්ඩක් පෙන්නලා අපි මේක හදාගමු කියන මැසේජ් එක මම හිතන්නේ ඔයගේ ක්ලයන්ට්ස් ලගේව පෙන්නනකොට දැන් ඇත්තටම ක්ලයන්ට් කෙනෙක් කියන්නේ දෙවි කෙනෙක් කියලානේ කියන්නේ ඉතින් එතකොට දැන් එයා හන්දනේ අපි කාලා බිල ඉන්නේ ඉතියාට අපි සෑහෙන සලකන්න ඕනේ දැන් මේ වීඩියෝ එකෙන් මම අර ගහනවා පෙන්නනවා
අර කෙල්ලව කොහොම හරි අල්ලගෙන අර මොනවාද ශවයකින් ඒ කියන්නේ ඒ තරම් ප්‍රෙෂර් එකක් තියාගෙන ඒ තරම් ඉවසීමක් තියාගෙන තමයි අපි මේ ජොබ් එක කරන්නේ කියලා තමයි තේරුම් කරන්න ඕනේ. කියන්නේ එහෙම අපි එක එක ඇටිටියුඩ්ස් තියන එනවා. ටොෆි දෙන ක්ලයන්ට්ස්ලා තියනද? තාම අපේ නම් ඇවිත් නැහැ. ඒ වුණාට එහෙම මේ සැලොන් එකෙන් වෙලා තියෙන අපිට ආරංචි වුණා. මොකද වෙලාදී? කියන්නේ දැන් ඔය ඩ්‍රග්ස් මොන හරි ඒ වගේ මොන හරි දෙයක් පිටින් ගෙනල්ලා ඒ ළමයිට දීලා තියෙනවා. ආ පුරුදු කරලා. පුරුදු කරලා. ඉතින් දන්නේ නැහැ නේ ඊට පස්සේ ඒ ළමයි ඊට පස්සේ සල්ලි හම්බ කරගෙන එතනින් මොකක් හරි එහෙම තමයි ඕක යන්නේ. ආ එහෙම ඩ්‍රග්ස් වල ඇඩිට් කරගෙන ඒක පිකුණනවා. ඒක මම අර කලින් කියන්නේ වා සමහර දේවල් පෙන්නනවා සමාජයට මේ දේවලුත් වෙනවා. ඒ කියන්නේ නොදන්න කෙනෙක් දැන් ඔයගෙ දෙයක් දකින්න දැන් මෙහෙම කෙනෙක් එනකොට ටොෆි අරගෙන එයා දන්නවා සෙනෝගේ වීඩියෝ එකේ මෙහෙම දෙයක් වුණා මේ ඉන්නේ ඒ වගේ කෙනෙක් කියලා. මම හිතන්නේ ඒ වගේ මැසේජ් එකකුත් ඔයතරින් එල්ලිට යනවා. ඔව් දැන් අපේ බබා වුණත් ඒක දැකලා දැන් ස්කෝලෙන් යාළුවෙක් දුන්නත් ටොෆි එකක් ඒක ඇවිල්ලා මට පෙන්නලා තමයි කන්නේ. ඉතින් එහෙම තමයි වෙන්න ඕනේ. අනිවාර්යයෙන්ම එතරම් කියන්නේ අපි කියන්නේ සමහරක් අය මිනිස්සු වීඩියෝස් වලට බැන්නට ඒ හරහා මේ ලැබෙන පණිවිඩෙන් සමහර ජීවිත ආරක්ෂා වෙනවා ඇති. ඒකට එක තමයි දැන් අපි කියමු මේ දැන් රූපලාවන්‍ය ශිල්පිනියක් වෙන එක සමහර තාමත් ලංකාවේ සමහර තැන්වල සැලුම් කරන ගෑනු කෙනෙක් නේ මෙයා මේ සැලුම් එකක් දාගත්ත කෙනෙක් කියලා අපහසුතාවපත් කරන සහ අපහාස කරන පිරිසක් ඉන්නවා. පොඩ්ඩක් කියන්න මේ රූපලාවන්‍ය ශිල්පිනියක් වීම වෘත්තීය වශයෙන් කොච්චර සාර්ථක වෙන්න පුළුවන්ද සහ මේක කොච්චර හොඳ රැකියාවක්ද කියන එක. ඒක මේ රූපලාවන්‍ය වගේ මේ අපේ ෆීල්ඩ් එක හොඳට සල්ලි හම්බ කරන්න පුළුවන්. කියන්නේ අර හොඳ විදියෙන් දැන් අපි නරක විදියයි හැමදේම අර වීඩියෝස් වලින් පෙන්නනවා. ඒ වගේ දේවල් සමහර දේවල් අපිට වෙලා තියෙන දේවල්. ඉතින් ඒ වුණාට අපි ක්ලයන්ට්ස්ලාට කවදාවත් එහෙම දේවල් කරන්නේ නැහැ. දැන් මට මගේ අතින් මොන හරි වැරද්දක් වුණත් හරි ළමයාගේ අතින් වැරද්දක් වුණත් හරි මම බිම දනගාලා හරි වදිනවා ක්ලයන්ට්ට. එහෙම මේ ඔය වගේ වීඩියෝ වලින් අපි පෙන්නන්නේ මේ විදිහය එනවා. දැන් අපි එතකොට දැනගන්න ඕන මම එහෙනම් තැනකට ගිහිල්ලා කරදරයක් වෙන්නේ නැතුව ඉන්න ඕනේ කියන පණිවිඩෙත් ගන්න ඕනේ. ඉතින් ඒක අපි දැන් කඩවල වලට ගිහිල්ලා කරදර කරනෝනේ. ඉතින් අපිත් හැදෙන්න ඕනේ. එතකොට සැලොන් වල අයත් හැදෙනවා. ඉතින් ඒ වගේ මේ ෆීල්ඩ් එක මාර විදියට සල්ලි හම්බ කරන්න පුළුවන් දියුණු වෙන්න පුළුවන් තැනක් හොඳ විදියට ඉන්නවනම් දැන් අපේ නම කැත වෙලා තියෙන්නේ අර හොඳ නැති ගෑනු අය නිකන් සැලොන් වල ඉන්නේ. අනවශ්‍ය දේවල් ලෝකෙ ඇතුලේ වෙන්නේ කුඩු ගහනවා. එතකොට ළමයිට යන්න හොඳ තැන් නෙවෙයි. ඉතින් අන්න ඒ වගේ මේ ගෑන ළමෙක් දැක්කත් නිකන් අර නිකන් කොල්ලෝ ඒ විදිහට තමයි හිතන්නේ. කොල්ලෝ විතරක් නෙවෙයි ඉන්න සමාජයේ ගොඩක් අය. අර මං කිව්ව රතු ගාන ප්‍රශ්නේ වුණා. ඉතින් ඒ ළමයා එළියට යන්න කැමති වුණ නැත්තේ ඒ විදිහට මිනිස්සු හිතන හින්දා. ඉතින් ඒ නිසා මේ අපි දැන් පෙන්නලා තියෙනවා දැන් අපි කොච්චර මහන්සි වෙනවද කොච්චර හිටගෙන ඉන්නවද කොච්චර කටක් කරනවද මේ ලස්සනට මනමාලි කන්දනවා කියලා හිතන්නකෝ. ඉතින් ඒ වැඩේට කොච්චර අමාරුවක් තියෙනවද කියලා නිකන් මේ එහෙම සල්ලි හම්බ කරන්න බෑ. එහෙනම් ඉතින් අමලා තාත්තට හොඳට සල්ලි තියෙන්න ඕන. නැත්තම් අනිවාර්යෙන් කටක් කන්නම වෙනවා. කොහොමරි කවුරු මොනාරි කිව්වත් මන්නම් කියන්නේ Tamanට ආසයි නම් කරන්න. Tamanට ආසයි නම් කරන්න ඕනේ. අනිත් අය කියනවා අපිට වැඩක් නැහැ. දැන් මේ පේජ් එක අපේ ගෙන එනකොට ගොඩක් අය උපදෙස් දෙනවා. දැන් නිකන් අර ඔහොම කරන්න එපා මෙහෙම කරන්න ඔයා ඕක හරියන්නේ එහෙම කියනවා. ඉතින් මං හා කියලා නම් මං ආයෙකම කරනවා. මට වැඩක් නැහැ. මං ඒ වෙලට යාගේ හිතරේ දීලා හා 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 කියනවා. පස්සේ ඉතින් මං ඒකම තමයි කරන්නේ දැන්. ඉතින් මං මෙච්චර කාලයක් කවුට් උදව් කරේ නැහැ මට. ඉතින් මම කියන්නේ දැන් ඕගොල්ලෝ අර කුහක වෙන්න නැතුව හරි කුහකයි කියලා එකකුත් තියෙනවනේ මේ සැලොන් අතර. දැන් මට වැඩි ඉහළින් කෙනෙක් ඉන්නනම් මං එයාට මේ වෛර කරන්නේ නැහැ. මම බලනවා මට වැඩි ඉහළින් ඉන්න කෙනාට මොනවද මට වඩා තියෙන්නේ. ඒතර මම බලන්නේ නා ඒ තියෙන දේ මම ඩිවලොප් කරගන්න. එහෙම හැරෙන් එයාට කුහක කර කර මේ කුහකකම් කර කර බැන බැන ඉරිසියාකම් කර කර එහෙම කරන්නේ නැහැ. සැලොන් කරන අය ඔයාට වඩා ඉහළින් කෙනෙක් ඉන්නවනම් ඔයා බලන්න ඕනේ එයා තත්ත්වෙට එන්න ඔයා තමනවද අඩුපාඩු ඔයාගේ. එහෙම තමයි බලන්න ඕනේ. ඉතින් ගෑල් ළමයි ආසයි ගොඩ මට මැසේජ් කරන ගෑනු ළමයි ක්ලාස් වලට එන්න කතා කරනවා. ඉතින් මං කියන්නේ උත්සාහය අතාරින්න එපා කියලා. තැනකට එන්න නම් අනිවාර්යෙන් අපි එක එක්කෙනා කියන දේවල් අහන්න නැතුව ඔයාලා පුළුවන් තරම් අත ප්‍රැක්ටිස් කරන්න ඕනේ. දැන් අපි නිකන් කෝස් කරලා සහතිකර මගේ තව වීඩියෝ එකක් තිබ්බ සහතික ගොඩ තියලා මූණක් ඇතට අන්දන එක. කියන්නේ මේ මං තමයි ඉන්න මේ හොඳම බියුටිෂන් මට තමයි තියෙන සහතික ඔක්කොම තියෙන්නේ. ඕ එහෙම කියලා අර මාන්නයක් ඔළුවේ මේවා කරගන්න එපා.
කොච්චර සහතික තිබ්බත් වැඩක් නැහැ ඔයාලට හොඳට ප්‍රැක්ටිස් එක නැත්තම් ස්කෝස් එක කරා නම් ඔයාලා සැලොන් එකට ගිහිල්ලා හරි ගෙදර ඉඳන් හරි කමන හොඳට ප්‍රැක්ටිස් කරන්න ඕනේ නැත්නම් අයිබ්‍රෝ එකක් හදා ගන්න බැයි නම් සැලොන් දාන්න බෑනේ ඉතින් ඒ ප්‍රැක්ටිස් එක තියෙන්න ඕනේ ඒක තමයි දැන් ජීවිතේ දැන් කොච්චර hina වෙලා සතුටින් මොන දේ කරත් ඔයාලට තියෙන ජීවිතේ කොහේරි යම් තැනක දුක හිතෙච්ච තැනක් සහ වැරිච්ච තැනක් එහෙම තැනක් තියෙනවද දුක හිතෙනවා කියන්නේ පොඩි කාලේ මං කිව්වේ මං අර කාමර ඇතුළටලා ඉන්නවයි කියලා ඒ එහෙම වෙන්න හේතුව කියන්නේ වැඩි ඉතින් අර මාව ගණන් ගන්නෙත් නැහැ ඉස්කෝලෙත් එහෙම තමයි ඉස්කෝලෙත් අර පොඩ්ඩක් අර මතක නැති වෙන ප්‍රශ්නෙ හින්දා යාළුවන් මට hina වෙනවා දැන් ආ එහෙම නෙවෙයි මෙහෙම කියලා ඉතින් ගොඩක් වෙලාවට අර කතා බහ කරන්න යන්නේ නැහැ මං කාත් එක්කවත් ඉතින් නෑදෑයොත් එක්ක ඉන්නකොටත් ගොඩක් වෙලාවට නිකන් අර කොන් වෙලා වගේ තමයි මං හිටියේ මන් දන්නේ නැහැ ඒ කියන්නේ ඉතින් ගෙදරට ආවත් මම නෑදෑයෙක්වත් යාළුවෙක්වත් කවුරුත් ගෙදරට එනවට කැමති නැහැ මොකද ඉස්සරහට ගිහලා කතා කරාම අනේ පුතේ ඔයා මෙහෙමයි හොඳයි කියනවට වඩා මර උපදෙස් දෙන්න ඔහොම හොඳ නැහැ ඔයා ඔහොම නෙවෙයි ඉන්න ඕන ඔහොම ඉන්නවට වඩා මෙහෙමයි ඉන්න ඕනේ ඔහොම පාඩම් කරන්නේ නැතුව හරියන්නේ නැහැ ගාලා නිකන් අර අර හිතරි දෙන දේවල් කියන අය තමයි වැඩියෙන් ඉන්නේ ඒතර මං කරන්නේ මොකද්ද මං කාමරය ඇස්සර රිංග ගන්නවා කොමන් නිදි කියන හැම මොකක් හරි කියන්නේ කියන අපේ දැන් අම්මයි තාත්තත් ටිකක් අර ටිකක් අර මේ hina wenna nathi ehema dennek ne ethe e gollo kemathi ara naha dayat ekka katha baha karala innowata he athare e gollange lamai gen man chuti kale innowata dan e innawane ape naha dayange lamai ape wayasa wage de yala mata gahana ela gahanawa athara man bala poruthuna mage amma awilla beera gani amma ta eka gahanak naha hari puthe ganan gannepa enata mata eka hithata hari amaru ethin thamath ehema thiyena dan mage duwata unath karari gahanawa nam mage katha arinne naha එයාගේ ආරක්ෂාවට මං ඉන්නවා. එතකොට එයාට ආරක්ෂාවට මං ඉන්නවා කියන එක හිතෙනවනේ. එතන මට ඒ කාලේ දැන් අම්මා මට ආදරේ, තාත්තා මාර ආදරේ මොකද මං එකම ළමයා. ඊනට දැන් ඒගොල්ලන්ගෙන් අර අර මගේ පැත්තට පොඩ්ඩක් හරි කතා කරන්න තිබ්බනම් කියලා මට ඉතින් හිතලා දුක හිතෙනවා. එහෙම හිතලා මං කාමරය අස්සට වෙලා ඉන්නවා. මං එළියටවත් යන්නේ නැහැ. hina වුන්නේ නැහැ. ඉතින් අර hina වුන්නේ නැති ටික තමයි දැන් මේ hina වෙන්නේ. ඒවටත් එක තමයි මේ hina වෙන්නේ. ගෙදර ගියාම ආයෙ මෙහෙම ඉන්නවා. ආයේ සැලොන් එකට අහම ආයේ කට අරගෙන ඉන්නවා. නෑද ඔයාලා නිකන් කොන්කල් වගේ තිබ්බකද්ද තිබ්බේ? ඔව් ඒ කියන්නේ දැන් අර එයාලගේ දරුවෝ තමයි ඉස්සරහට යන්නේ. දැන් මගේ අත්තම්මලා වුණත් දෙපැත්තෙම මට ආදරේ නෑ ගොඩක්. ටිකක් අර ඉගෙන ගන්න පුළුවන් නැත්තම් ඔව් ඉංජිනියර්ස්ලා ඩොක්ටර්ස්ලා වෙන විදිහට ඉගෙන ගන්න ළමයි ඉන්නවනේ. අන්නේ විදිහයට තමයි ගොඩක් කැමති. එතකොට අවුරුද්දට උනත් ඉතින් ඒගොල්ලන්ට ඔය සබන් කැට ආරම්ම නම් ලේන්ස් වේ මැද යන මට මුකුත් දෙන්නේ නැහැ. ඔයා පොඩි කාලේ මානසිකව එකට සැහැණ විදිව්වා. පොඩි ළමෙක් වුණාම අන්නේ ඒ වගේ දේවල් වලින් හරියට මානසිකව මේ වෙනවා ඒක ජීවිත කාලෙටම තියෙනවා. මගේ දුවයි පුතයි දෙන රණ්ඩු වෙනවා. ඒ දෙන්නම ගහ ගන්නවා. එතකොට මම දෙන්නටම ගහනවා. මං එක්කෙනෙක්ගේ පැත්ත ගන්නෑ. මොකද මං දන්නා දුවත් මං වගේමයි. හරියට පොඩ්ඩක් තන් හිතරි දෙන එක්කෙනෙක් ඉතින් එයාටත් කාගෙන් හරි දැන් හිතන්නකො ළමයි අතර ප්‍රශ්න ඇති වෙනවා කියලා. එතකොට මම කියන්නේ ගැහුවත් ගන්නද? මට ළමයිගේ වටත් දාන්න බෑනේ. දෙමව්පියෙක්ගේ මොකක් හරි ප්‍රශ්නයක් නම් මට කියන්න. එයා තමයි ඉන්න ඕනේ. හැබැයි එදා එහෙම කොන් වෙලා එහෙම නෑදෑයන්ගේ මෙහෙම වුණාට දැන් අද වෙද්දී යාලත් වාදිය බලන් ඉන්නදි හිතා සතුටු වෙන්නේ සතුටු වෙනවා ඇති මම දන්නේ නැහැ මම කතා බහක් නැහැ ගොඩක් අයත් එක්ක මම කොහොමත් ගෙදර හිටියත් මම කතා බහක් නැහැනේ ඉතින් මගේ හැටියේ මගේ ලොකුකම කියලා හිත නැති ඒ වෙනුවට මම කතා කරන්න වැඩි කැමති නැහැ කතා කරන්න මම කැමති සීමිත ප්‍රමාණයක් ඉන්නදි ස්ටාෆ් එකේ ළමයිත් එක්ක තමයි මගේ දුක සැප ඔක්කොම බෙදාගන්නේ ඉතින් එයාලා දන්නා මගේ හැමදේම ඉතින් ඒ විදිහට අර මට කන්ෆර්ටබල් ඉන්න පිරිසක් විතරයි මම ඒ විදිහට ඉන්නේ නැත්තම් මම කටවගෙන පැත්තට නයි හොඳ ඒකට අපි කියමු මේ දැන් සැලුන් එකක් තියෙන වගේම මම දැක්ක මේ ඔයා ඇකඩමියක් කරන් යනවා. ඒ කියන්නේ ළමයින්ට උගන්වනවනේ මේ ශාස්ත්‍රයකට. උගන්වනවා කියන්නේ මම උගන්වන වැඩේට ආසම නැහැ. ඒ කියන්නේ මේ ආස දේවල් හරි පොඩ්ඩයි මගේ තියෙන්නේ. අපේ අම්මා ටීචර් කෙනෙක්නේ. ඉතින් ඒ අම්මා ටීචර් වෙලා අම්මා මියුසික් කරත් මම මියුසික් ඉගෙන ගන්න ආස නැහැ. එයා බලෙන් තමයි ඉගෙනුවේ මට. ඉතින් මේ උගන්වන එකට මම ආසයි. මොකද ළමයි කන්ට්‍රෝල් කරන්නේ මට හරි අමාරුයි. තරහත් යනවනේ ඊට පස්සේ මේ ඒක හරියන්නේ නැහැ මොකද දැන් ළමයි කියන ක්ලාස් එකක් නැද්ද අහනවා ගොඩ කාලයක් එහෙම ක්ලාස් නැද්දම මම නෑ නෑ ක්ලාස් කරන්නේ නැහැ මං ක්ලාස් කරන්නේ නැහැ තිබ්බොත් කියන්නම් එහෙම තමයි කිව්වේ ඊට පස්සේ ටික කාලයක් යනකොට අහනවා දැන් ඔයා දන්න දේවල් අනිත් හැටි කියලා දෙන්න කැමති නැද්ද ආ ඊරිසියයිද කොහකයිද ගග
මට හිතන දැන් ආ හරි. මක ඒකත් කරන්නම්කෝ. නම් බෑ කියලා දෙයක් නැහැ නේ. ඒකත් කරන්නම්. කියලා කල්පනා කරලා දැන් මම සාමාන්‍ය මේකප් කරනකොට කතා කරන්න බෑ. දැන් මේකප් කර කර ඉදී කවුරුහරි මොනවා හරි ඇහුවොත් මම ඒක ඉවරලා තමයි එයත් එක්ක කතා කරන්නේ. අයි මේකප් එකක් කරද්දී දැන් කලාවක් කියන එක දැන් අපි හිතන්නේ ඔය සින්දු කියන එක නාට්‍ය කරන්නේ නටන එක නැටුම් ඒ වගේ එක විතරයි කලාව කියලා. එහෙම නෑ හැම ජොබ් එකක්ම කලාවකට තමයි වෙන්නේ. ඒ වගේ තමයි දැන් මේකප් දාන එකත් එක නිකන් භාවනාවක් වගේ කරන්න ඕනේ දෙයක්. කවුරු හරි කතා කර කර එහෙමට කරන්න අමාරුයි. දැන් එහෙම නෑ ටීචින් කරනකොට අයි මේකප් එක කරනවා නම් ඒ ළමයිට කියලා දෙදී ඒක කරන්න ඕන. ඉතින් මං අන්නේ ඒ දෙයට හරි බයයි. මට දැන් කරගන්න බැරි වේද කියලා. ඊපස්සේ කොහොම හරි කමක් නෑ මොකක් හරි කරනවා කියලා මම පටන් ගත්තේ පෙබරවාරි. ඇකඩමික පටන් අරගෙන දැන් ඉන්නවා ඒ ගෲප් වල මට ඒ ගෲප් ෆුල් වෙලා ඉන්නේ. ඒ තරම් ක්ලාස්ෙන් අහනවා. ඉතින් මම දැන් අර ස්ටාෆ් එකේ ඉන්නා වගේ හරිම ජොලියෙන් ඒව කරන්නේ. මටත් අර සම්ප්‍රදායික ගුරුවරයා විදිහට ඉන්න බෑ ළමයි එක්ක. ඉතින් අර hina වෙලා මේ ජෝක් කරලා ඒ විදිහට තමයි උගන්වන්නේ. බෑ කියපු වැඩේ කොහොම හරි කරා ඉතින්. දැන් මේ වෙද්දී බැච් කීයක්? බැච් 5ක් 6ක් වගේ ඉවරයි මං හිතන්නේ. හොඳයි ඉතින් මේ වෙද්දී අලුතින් ශේෂ්ඨට එන්න ඉන්න අයටත් ඉතමත් හොඳින් ඒ අධ්‍යාපනය ලබා දෙන. ඔය එකත් එක අපි කියමු බලන්න දැන් කවුරු හරි කෙනෙක් ඉන්නවා නම් බියුටිෂන් කෙනෙක් වෙන්න ඕන කියලා හිතන කෙනෙක් ඉන්නවා නම් ඒ ඇත්තරම ඒ තැනට එන්නේ කොහොමද වහ හිතන විදියට? ඒ තැනට එන්න එයාට වයස ප්‍රශ්නයක් නැහැ. දැන් ගොඩක් දෙනෙක් අහන ප්‍රශ්න මේක වයස ප්‍රශ්නයක්ද? ගෑනු පිරිමි ප්‍රශ්නයක්ද? එහෙමනේ අහන්නේ. එහෙම නැහැ. ඔයාලට හිතෙනවා නම් මම මේකට ආසයි කියන එක පටන් ගන්න කියලා මන්නා කියන්නේ කෝස් එකක් කරලා පටන් ගන්න ඕනේ. හැබැයි කෝස් එකක් කරලා නිකන් ඉන්න එපා. අනිවාර්යෙන් අතහුරු වෙන්න කොහෙට හරි ගිහිල්ලා වර්ක් කරන්න එහෙම නැත්තම් ගෙදර ඉඳන් හරි ඒක ප්‍රැක්ටිස් කරන්න ඕනේ. මොකද මේ සැලොන් ෆීල්ඩ් එක කියන එක මන් දන්නේ නැහැ. මම ආස නැතුව ඉඳලා දැන් මේක මට දැන් ආසාව නවත්ත ගන්න බැරුව ඉන්නේ. මම මේ රසාව කරන්නේ මේ රසාවක් කරනවා වගේ නෙමෙයි. මගේ හොබි එක හැටියට. එතකොට මේ ඒ විදිහට දැන් ඔයාලට මොනවා හරි මම කියන්නේ දැන් සැලොන් වුණාම දැන් මං ෆොටෝග්‍රැෆිත් කරනවා. මම දන්නේ නැහැ පර්ෆෙක්ට් නැහැ වුණාට මම ඒකත් කොහොමද කරගන්නා මගේ ෂූට් එකෙන් මම ගොඩක් කරලා ෆොටෝග්‍රාෆර්ස්ලාට ඉඳලා හිටලා තමයි දෙන්නේ. දැන් නැත්තම් සැලොන් එකක් දැම්මම අපේ ෆොටෝ ෂූට් ඔක්කොම ෆොටෝග්‍රාෆර් කෙනෙක්ගෙන් කරගන්න බෑ. එහෙම නැතුව Tamanට කරගන්න බලන්න ඔක්කොම තනියෙන්. තනියෙන් ඉගෙන ගන්න බලන්න ඔය නිකන් එක එකව කර කර ඉන්න වෙලාවේ මේ YouTube එකට ගිහිල්ලා TikTok එකට ගිහිල්ලා වීඩියෝස් ඕන තරම් තියෙනවා. දැන් TikTok කිව්වම මොකද හිතන්නේ? TikTok කෑලි. එහෙම කියලානේ හිතන්නේ. එතකොට දැන් ඒ වෙලා තියෙන්නේ ඒ අර සමහර කීප දෙනෙක්ගේ වැරදි වැඩ හින්දා තමයි ඒවා එපා වෙලා තියෙන මිනිසුන්ට. දැන් අපිට දැන් මං TikTok එකෙන් බලන්නේ මං කවදාවත් එක පෙන්නලා නැట్లా නෑනේ. මං බලන්නේ මගේ බිස්නස් එකට හරියන දෙයක් මොකක් හරි කරගන්න. views ගන්න පුළුවන් videos හදන්න. එතකොට ඒකෙන් මගේ business එක promote කරගන්න මගේ ඇතුළේ තියෙන service මොනවද කියලා දැනගන්න විදිහට videos හදන්න. අන්න ඒ වගේ. ඉතින් මේ එහෙම නැත්නම් දැන් ওই වගේ video එකක් හදලා TikTok කෑලි ඔය මොනවද කරන්නේ කියලා අර නිකන් පහත් කරලානේ කතා කරන්නේ. ඒ වගේ තනි තනියෙන් අර කරන්න පුළුවන් දේවල් කරලා ඒ වගේම page එකක් develop කරගන්න ඕනේ. page එකේ මොන හරි බැලුවේ නැතත් කමන්නේ video එකක් photos මොන හරි දාන්න ඕනේ. එතකොට ඒකෙන් business එක දියුණු කරගන්න පුළුවන්. ඒ වගේ දැන් මට කවුරු හරි මොකක් හරි දැන් මේ ඇඳුමක් දැන් හෙට ඇඳ ගන්න බැරි වුණා කියන මම මොකක් හරි කරලා මහ ගන්නවා ඒක. අනිත් අර මගේ හොඳ ඇඳුමක් කපලා ඒකේ බ්ලොක් එක අරන් හරි මහ ගන්නත් පුළුවන්. ඒ වගේම ඩිසයිනින් පැත්තත් පුළුවන්. අතට තනියෙන් ඩිසයින් කරගන්න පුළුවන්. ඒ වගේ තව මොනවාද මේ බියුටිෂන් කියන මේ ශේෂ්ඨට අදාලා හැම දෙයක් ගැනම කොහොම හරි කරලා ඉගෙනගෙන ඉන්නවනේ. ඔය දැන් ඔය දැන් වීඩියෝ කරනේවා, එඩිට් කරනේවා, එතකොට ෆොටෝස් එඩිට් කරනේවා. ඉතින් ඔය වගේ දැන් අපේ ෆීල්ඩ් එකට අදාළ අනිත් ඒවත් පොඩ පොඩ හරි ඉගෙන ගන්න බලන්න. එතකොට අනිත් අයගෙන් අපිට උදව් ගන්න තියෙන ප්‍රමාණය අඩු වෙනවා. සල්ලි ඉතුරු වෙනවා. එතකොට ඔව් ඒකම දෙයක් එකතු කරන්න මේ වෙලාවෙත් සමහරක් අපි දන්න කොළඹ සැලුම් තියෙනවා. ඩිජිටල් මාකටිං ඒජන්සි එකට මාසෙට ලක්ෂ 2 3ක් ගෙවලා ඒ හරහා තමන්ගේ සර්විස් එක ගන්න සැලුන් එක ප්‍රොමෝට් කරගන්න. හැබැයි ඔයා මේ දේවල් ගැන ඉගෙනගෙන ඉවරලා මේ වෙනකොට ඔයාගේ සැලුන් එකේ මාකටින් එක ඔයාම කරගන්නවා. තනියම. ඒ කියන්නේ මේ WhatsApp එකට එනවා මේ විදියට ඔයාගේ මාකටින් පැත්ත කරන්න කියලා මට අහනවා. ඒ වගේ කම්පැනිස් අහනවා. ඒතර වෙබ්සයිට් එකක් කරන්ඩ තව මොනවද post හදන්ඩ ඒ වගේ වට අහනවා. ඉතින් මං කරන්නේ මම තනිය කරගන්නේ. මම මේ තියෙන ෆෝන් එකෙන් තනියම වීඩියෝස් හදා ගන්නවා. එතකොට ඒකෙන් ලක්ෂ 20ක් 30ක් බලනවා කියන්නේ කී දෙනෙක් බලනවද? මිනිස්සු බලන. ඔව්. ඔය ක්ලයන්ට් එක
clients lah, dan pirimi lama itu balan perlu dilain. Nanti kau dapat nih salon malah video balap aja nih. Ini kalau angge comment salin tena, nih jiwit aja salon negar asa pirimi lama ini nih. Ya lah asa mana itu field dekak mereka. Ini ada deh mage apa balan deh perlu dila. Maksudnya, wah haraha salon nol itu gorak kete ada negara patangnya nih. Hari, ini katanya mie, wah apa copy kerela video sekarang katit deh patangnya orang netde salon. Inna wa, ikannya mih mai, dengan, ikannya emak copy kerana kita mana tarahayan ne, mangkianne copy kerana kita de api balan ada api kagih hari, endumak, itu celebrity kene kelasan endumak tienno, ti evidi itu, ikat dekka, api radin da sahitenno ne, dengan ikan dekila, AI villa api gahana wa dene ni, ikan ya trend ikat kahdeno. Lasan itu deng celebrity kene gak makhari wedding nanti, nana ngaya ayah andi nene sariya, kiri dene ketawa mana malu andi nade, mau deh ayah villa apit narudan nade. Ini wajib thamai deng makhari trend ya khadena nang brand deh kakne, deh kayak copy sih nang kuhumat. Itu itu kalo deng ini khadena copy ke khadena kena mata wada honda khadena nana mata wada tau view sih nang. Di mangkian nih, ekaran nih, mak tarhayan nih deng gudak mangge video salt asa ya itu tarhayan nawa ikat deh kham. Makanya buyin nepa ya, itu nagi hilal buyin nanti pa. Ini katya teva keran mau kudu meme. Mulu langka atau meme, makai page juga bicara itu noni hilangkan. Nenek, eh nenek, eh mana he? Orang kene itu, ek make balhari make makalhari kaman nene, dan make itu bala lassan keran noni he na. Itu orang tamai me mau pahuk keran pulangan. Anu, makanya pulangan nang wagi content nengun oker, binas idea kag keragena kerala. Eh mana kamak nene, terus, eh kisim prasnya nene. Honda, ini adapun gudak-gudak katakara, khususnya memi salon senogen, saham, rupa lawan sesuatu benda yang organik katakara. Kita memang tahu persoalan kahal tina. Ini tamai api dannawa samaharak salon nol, beda kerana staffnya kan gudak dukki dina ane. Ikan samanik salonnya kan aiti karikna, sahen, vidira hamba keragan nawa salonnya katuli. Hebe arah podi soccham padiat diila saha samaharak lamai ker pautli kan matat samaraga kira tina samaharak salon nol, ya lam maraga nak makan nawa, kene. Hemadem kerana lama ini, hebat hari padia givenne. Atau dek kata awal salon gol. Atau hema me staffel te ina lama ini mata kira tienna, mami salon ni kebade kerap. Mata me hema salakui. Mata istirahat enne dunne. Lama ini balan datu ni mama. Itu kote. Kedar bade kerana none mama. Salon ni aiti karya kerana lama ini balaga enne tuni staff gel. Lama ini balan datu none. Lama ini toilet tekang enne none. Rasa kedar gihila uyan none. Mata me private message dana. Mange kedar gihila iu alu. Iti hema kohomat lama ini kerana ni mangane. Lama ini ata dalade mang. Mang saya rai kohomat, lama ikut gaya, lama itu balagan macam ni, sih pas dia ni, hari daga katia kini matat, itu yang eh mah unah mah me, ya lah ta dalah deh hari dekaran ni, tapi mat darah ya no, eh mah kira magi gaya lalu dekaran ni, eh mah kohomat dekaran ni, mah ikut naik no, itu, yaitu me katia hari wasana matai. Pondai ting, tau dek kimu ting, wagi sahodar rupa lawan shilpin, doa deh nanti message jatih no. Mama, deng, ikannya asrikan nak keep dengan, langka keep dengan ikinna, wa, gudah, him asrikan, ne, ikannya asrikan, ngehi lat prasna itu mana, velaval tienno, ni tin, mama, ni kangar balam prasna dagan ne, kene kene, wa, magitte katakan, ne, same tu pirisak kinnan, ma hari aadre, ye golant, own dekate alai, own dekate no, wa, iting, mang kian ne, deng arar, tawa kene k, produk, ihelat ya na, wa, ge, payne kute, ayat balan no, ne, mukad dia keran ne, tin, mama teh na, ngehi kakerla balan. Hema keran beri mana minum okari kalau bawa na. Hema kira ada tarah bela ni kang irsya kalau me awni kang validagan nonne api field ke hema godak kau tiri nonne. Tiap hindah mang mang hari ma asai kani ani ta tasha kalau inna mage salon ni kau opening kau dawset hema beautician kene ta aradana kalau hari mang passe nang kira passe kene kalau gea mang balangindi. Kiane mage salon ni gam tiba salon ni ka. Iting mama gie me batem mina tek mang sahodar ekwa gie inno ne nede kela hiteti agan unat ya kemeti unne mang salon ne dahan ote tena. Iting ehema keran nepa kela kia ane, tamang tamang makari tatte kete nawa nang anit teka tamai mula amat keran hodane. Tamang makari tatte kete inno nang, mata mulim mata kaud udah kere, mata udah kere kaud igenwe kaud, mami tatte inno nang ekatti makta dun helpe gienda nede inne kena le ekatti ang amat kerla neka mula amat kena ewa gie inne ekatti. Eh, macam mana hendak naik? Eh, mula mata kan neti wec, godak dah bagi staff ikilah main itu. Eh, mula mata kalla, yalah dah hendak. Mama, eh, macam awak dah terberdi atau hitan naik? Yalah hendak tenggal ini non ikilah hitan naik. Oh, nak kene? Mula mata kerut, tiada berdikal. Di kat mana make continue kerangnya? Tak galah, makin kerenah.
ඉතින් අද අපි කතා කරේ සෙවිලි නානායකාරත් එක්ක සැලුන් සෙනෝ ආයතනයේ. ඉතින් මේ දවස්වල සමාජ මාධ්‍ය තුළ අතිශය ජනප්‍රිය කාන්තාවක්. ඉතින් අද ඇය ගොඩක් දේවල් අපිත් එක්ක කතා කරා සහ මේ ශාස්ත්‍රීය වෙන දේවල් ගැන ගොඩක් දේවල් කතා කරා. ඉතින් බොහොම ස්තුතියි අද දවසේදී අපේ වැඩසටහනට ආවට. ඉතින් බොහොම ස්තුතියි ඔයාටත් මාව මෙතන මම ඇත්තටම මම හරිම සන්තෝෂයෙන් මේ ඉන්ටර්විව් එක කරේ. ගොඩක් ස්තුතියි ඔයාටත්. හොඳයි ඉතින් මේ වගේ තවත් වීඩියෝස් ඉස්සරහට බලන්න මගේ channel එක subscribe කරන්න අපි තවත් වැඩසටහනකින් මුණ ගැහෙමු ඔබට සුබ දවසක් මේ වගේ වීඩියෝස් දිගටම බලන්න තරඳු වෙල්ලහෙනගේ මගේ YouTube channel එක දැන්ම subscribe කරලා තියාගන්න